iBoan කියලා පිළිගන්නවා. ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලන්ගේ තුලා ඉන්නේ Two Dudes Dubai YouTube channel එකත් එක්ක. ඔයගොල්ලෝ අපේ channel එක අලුත් එක්ක නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification button එකත් ඔබාගෙන යන්න. ඒතර තමයි ඔයගොල්ලන්ට ඉස්සරහට එන්න තියෙන වැදගත් information updates Gulf සම්බන්ධයෙන් දැනගන්න පුළුවන් වෙන්නේ. මම ඉන්නේ ලස්සන ඩුබායි වල දැන් ඔයගොල්ලන්ට videos බලා ගන්න පුළුවන් Burj Khalifa එකේ තියෙනවා. ඒත් එක්කම අර පැත්තේ තවත් අලුත් සුපිරි තරු හතේ හොටල් එකක් හදලා තියෙනවා. ඒක ඇවිල්ලා උගන් දාලා ඇති සිංගප්පූර් වල තියෙන නැවක් උඩ තියෙන බිල්ඩින් එක වගේම බිල්ඩින් එකක් අර පැත්තේ තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අතන දුර තියෙන්නේ. ඉතින් අද අපි report එක අරන් ගලා තියෙන report එක සම්බන්ධයෙන් ඔයාලම දැනුවත් කරන්න කියලා. report එක ගියොත් අපිට මේ report එක ලැබෙන්නේ සෞදි වලින්. සෞදි වල ගත්තොත් අලුතෙන් cases වගේ report ලා තිනවා. ඒත් එක්කම ඒගොල්ලන්ගේ දැනට තියෙන infection rate එක දැන් 200,000 පන්නලා තියෙන්නේ. ඉතින් ඒක සම්බන්ධයෙන් ඔයාලම පොඩ්ඩක් දැනුවත් කරන්න කියලා. සෞදි වල අලුතෙන් cases report ලා තිනවා 1357ක්. ඊට පස්සේ අලුතෙන් මරණ 30ක් report ලා තිනවා. total cases ගත්තොත් අද වෙනකොට සෞදි වල 2,78,835ක් වෙලා තියෙනවා. total recovery සංඛ්‍යාව ගත්තොත් 2,40,081ක් තමයි පෙන්නුම් කරන්නේ. ඒ කියන්නේ 80ක වගේ percentage එකක් 100ට recover වෙලා තියෙනවා. ඉතින් ඒක හොඳ mark එකක්. ඒත් එක්කම දැනට active cases තියෙනවා 35,837ක් සෞදි වල. total මරණ සංඛ්‍යාව ගත්තොත් 2,917ක් තමයි පෙන්නුම් කරන්නේ. ඉතින් ඇත්තටම මරණ සංඛ්‍යාව තවත් අඩු වෙන තරමට තමයි අපිට හොඳ. ඒත් එක්කම දැනට ගෙවුණු පැය 24 ඇතුළත ඒගොල්ලන් PCR ටෙස්ට් කරලා තියෙනවා 36,666ක්. ඉතින් මේක තමයි අපිට සෞදි වලින් ලැබෙන report එක. ඉතින් අනිවාර්යයෙන්ම සෞදි වල ඉන්න කට්ටියට අපා විශ් කරනවා පරිස්සමින් ඉන්න හැමෝම අනිවාර්යෙන් precaution measures පිළිපදින්න. mask එක gloves එක හැමදාම වගේ දාගන්න. ඒක අනිවාර්යෙන් වටිනවා ඔයගලන්ට. ඉතින් අපි ලස්සන ඩුබායි වල ඉන්නේ. අපි හැමදෙනෙක් වගේ ඩුබායි ඉන්න හැමදෙනෙක් වගේ සෞදි වල ඉන්න සහෝදරයන් හැමෝටම විශ් කරනවා. ඒගොල්ලන්ත් ඒත් එකම ඔයගලන්ට සුවපත් වෙන්න කියලා ඉක්මනට අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් channel එක අලුත් එක්ක කෙනා අනිවාර්යෙන් channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification button එකත් ඔබාගෙන යන්න. ඒතර තමයි ඔයගොල්ලන් ඉස්සරහට එන්න තියෙන වැදගත් information updates reports හැමදාම වගේ ඔයගොල්ලන්ගේ playlist එකට එන්නේ. එහෙනම් අපි ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.